Hello guys, ඉතින් කොහොමද අපි අද ආවේ මේ MI මිලියම්පියර් 10400 මේ fake MI power bank එකේ ඇත්ත තත්ත්වේ බලන්න. ඒ කියන්නේ අපි මේක ගලවලා ඒවල බලමු මේක ඇතුලේ මොනවද ඇත්තටම තියෙන්නේ කියලා. මේක ඇවිල්ලා මේක fake කියන්නේ මේක ඇවිල්ලා MI මිලියම්පියර් 10400 ගේ මේ copy එක. high copy නෙමෙයි copy එක. අපි ගලවලා බලමු. මේ ගලවන්න මෙතන කට්ටිය කියනවා මේක ඒ කියන්නේ ගලවලා තියෙන කට්ටිය ඉන්නවා ගොඩක්. මේක ඇතුලේ වැලි දිනවා කියලා කියනවා. සමහරක් කියලා බරවල් ඒ කියන්නේ බර වැඩියෙන් දැනෙන්න සාමාන්‍යයෙන් එක එක සෙරමික් කෑලි එහෙම දිනවා කියලා කියනවා. අපි බලමු එනකොට මේ ගලවලා මොනවද තියෙන්නේ කියලා අතරම. පොඩ්ඩක් ඉරයි. දැන් ලොක් එකක් තියෙනවා. ඒක ලොක් එක තමයි අන්න ගන්න ඕනේ. මේක කියන්නේ මේව තමයි තියෙන්නේ. ඒක මේ තද කරම පිටිපස්සට එනවා. ඇත්තටම මේක මේ බැටරි හතරම තියෙනවා හැබැයි. මේකේ සාමාන්‍ය බැටරි හතරම තියෙනවා. බැටරි හතරම තියෙනවා. ඒත් මේකේ පොඩි ප්‍රශ්න ටිකක් තියෙනවා. මේකේ සාමාන්‍ය ෆෝන් එකක් එකම charge එකකට ගහුවාම මේ සාමාන්‍යයෙන් 100%ක් ඒ කියන්නේ පොඩි බට්ටා ෆෝන් එකක් වුණා 100%ක් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඕෆ් වෙනවා මේක. එක එක ලෙඩ එනවා ඉතින් මේක. අපි බලමු මේක කොහොමද ප්‍රශ්නේ කියලා. බැටරිත් කනෙක්ට් වෙලා තියෙන ඉතින් සාමාන්‍යයෙන් මේක මේ පැරලල් තමයි කනෙක්ට් කරලා තියෙන්නේ. සාමාන්‍ය විදිහට දැන් සමහරක් පවර් බැංක් සමහරක් ඉස්සර ආවා කොපි පවර් බැංක් එකේ කියන්නේ කොපි MI කොපි කියලා Samsung කොපි පවර් බැංක් වල බැටරි එන්නේ දෙකයි. සාමාන්‍ය මෙහෙම බැටරි දෙකක් වගේ එනවා. ඉතුරු බැටරි වෙනුවට තියෙන්නේ තනිකර මෙහෙම පාසලත් නැහැ. ඉතුරු බැටරි වෙනුවට තනිකර තියෙන්නේ මේ පාසපුන් නැති මෙහෙම ගලවපු බැටරි දෙකක් වෙනම නිකන් සෙට් කරලා තියෙන. ඒ බැටරිය ඇතුළේ තියෙන්නේ වැලි. දැන් මම හිතනවා මේකෙත් මොකක් හරි පොඩි සීන් කෝන් එකක් ඇති කියලා. අපි බලමු මොකද්ද. අපි එකින් එක චෙක් කරලා බලන්න. පොඩි කෝල් එකක් ආවා. ඔය දැන් හරියයි කියලා. හරිනේ. හරිනේ. බැටරි ටික නම් ගලා මේක අපි මේක පැත්තකින් තියමු. main PCB board එක. මේක තමයි බැටරි පැක් එක. බැටරි තියෙනවා 4ක්. අපිට මේක මෙහෙම දීදී මේ බැටරි මොනවාද කියලා පරිටියක් පොඩ්ඩක් බලන්න දෙයක් නෑ. මේක මෙහෙම කනෙක්ට් කරලා දීදී අපි මේ ඔක්කොම එකින් එක ගලවගෙන යමු. ඒක බැටරි ගලවගෙන යමු. ඒකට කතුරකින් ගලවන්න ඕනේ. කතුරකින් ඇත්තටම මේක දැක්කනේ
ඒක නේ අතන බැටරිය කොහේ හරි තියෙනවා. ඉතින් කොහොමද මේ දැන් මේ ගලවගත්ත එක බලන්න සාමාන්‍ය මොකද්ද මේ තියෙන්නේ. මල්ටිමීටර් අරගෙන බලමු. මේ හිතනවා මල්ටිමීටර් පේන ඇති. අපි වෝල්ටේජ් DC වෝල්ටේජ් බලමු අපි. ඇත්තට මේක නෝ මේක බැටරි එක මේක සාමාන්‍ය වෝල්ට් 4යි ගණන් කියන සාමාන්‍ය මේක බැටරි හොඳයි. මේ බැටරි හොඳයි යා. අපි මේ බැටරි අයින් කරලා තියමු. අපිට තව බැටරි 3ක් තියෙනවා ඉතුරු වෙලා. අපි එකකින් තව බැටරියක් ගලවගෙන බලමු. අපි තව බැටරියක් ගලවගත්තා. අපි ඒ බැටරියත් බලමු හොඳයිද මොකද්ද විස්තරේ කියලා. අපි බලමු මේ බැටරියත් කනෙක්ට් කරගෙන. ඒකෙත් වෝල්ටේජ් 4ම තියෙනවා. 3.7 වෝල්ටේජ් මේ සාමාන්‍ය 4ක් කියලා පෙන්නනවා මේකේ. මේ බැටරියත් අයින් කරමු. අපිට තව බැටරි දෙකක් ඉතුරුයි. මේ දිනේ බැටරි දෙක. අපි මේ බැටරි දෙක චෙක් කරලා බලමු. මේ බැටරි තව මොකක් හරි විස්තරයක් තියෙන්නේ. හැබැයි මේ අපිට ටිකක් අඳුර ගන්න පුළුවන් මොකක් හරි මේ බැටරි දෙකෙන් එකක මොන හරි ප්‍රශ්නයක් තියෙනවා කියලා. සද්දේ අපි බලමු කෝකටත් මොකද්ද කියලා. හරි. යටි තියෙන බැටරි බලමු ඉස්සරහම. මේ බැටරිය අයින් කරනවා. අපි මේ බැටරිය පස්සේ බලමු. මේ බැටරියටත් අපි බලමු. මොකක් හරි විස්තරයක් තියෙනවා මේක නා. එකත් නේද මේ රින ගානක් වෙන මල්ටිමීටර් ටිකක් පිස්සුනට නා මේ මට පේන විදියට. හරි බලමු මේක අපිට මේ බැටරිය මේ මල්ටිමීටර් සමක් වෙන මේ මගේ මල්ටිමීටරේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේ බැටරිය මගේ මල්ටිමීටරේ බැටරිය පොඩි ප්‍රශ්නයක් තියෙනවා. 7 point ගානක් පෙන්නවා කියන්නේ සාමාන්‍යයෙන් මේක මේ බැටරියත් හොඳ වෙන්න ඕනේ. අපි මේක අයින් කරලා තියමු. අපි මෙන්න මේ බැටරිය බලමු. මේ බැටරිය බලමු. අන්න ඒ බැටරිය මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නේ. 0 වෝල්ට් ගානක් තමයි පෙන්වන්නේ. මේ මගේ මල්ටිමීටරේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා කියලා මට දැනෙනවා. වෝල්ට් 0.4යි. අපිට තව ක්‍රමයක් තියෙනවා. දැන් බැටරියක් දැන් මල්ටිමීටර් නැති වෙලාවක සාමාන්‍ය බැටරියක් සාමාන්‍ය මේ වගේ බැටරියක් හොඳට charge එකේ තියෙනවා. අපි මේ වෙලාවට බලන්න ක්‍රමයක් තියෙනවා. අපිට මේ වෙලාවට පුළුවන් කරේ බලමු. සාමාන්‍ය මොකක් හරි වයර් එකක් කරාම පොඩ්ඩක් ෂෝට් කරලා බලමු. ඒකනේ ඉතින් සාමාන්‍යයෙන් කරන්නේ. ඔයාලා කම්බුණා. මෙන්න මේ වයර් එකෙන් පොඩ්ඩක් ෂෝට් කරලා බලමු අපි. මේ බැටරිය වැඩ කරන්නේ නැහැ. මේ බැටරිය වැඩ කරන්නේ නැහැ. මේ මීටරේ පිසුනටනේ සාමාන්‍ය මේකේ මෙර පොඩි මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. මගේ මල්ටිමීටරේ ප්‍රශ්නයකුත් නෙමෙයි සාමාන්‍ය මේ මල්ටිමීටරෙත් හොඳයි.
මේ මෙහෙම පිස්සු නටන්නේ සාමාන්‍ය මොකක් හරි අතරම් පිස්සු සීන් එකක් තියෙනවා නේ. මේ බැටරිය මොකක් හරි සීන් එකක් තියෙනවා. මේ බැටරිය මෙන්න මේ බැටරිය මෙහෙන් අරන් තියමු. මේක පේන්නේ නැහැ ඔයගොල්ලන්ට කමන්නේ. හරි. මේ බැටරිය බලමු. ආයේ ඒ බැටරිය හොඳයි. ඒ බැටරිය වෝල්ටේජ් 4ම තියෙනවා. අපි මේ බැටරියත් අයින් කරමු. දැන් අපිට තියෙන්නේ මෙන්න මේ බැටරිය විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. මෙන්න මේ බැටරිය විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. අපි බලමු මේ බැටරිය මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවද කියලා. අපිට ඒක බලන්න නම් අනිවාර්යෙන් මේකේ මේ තියෙන කවයි ගලව ගන්න වෙනවා. මේ ගලව ගන්න. මේ කවයි ගලවමු. කවර නම් ගැලවුවා. මේ තියෙන්නේ බැටරිය. මේ බැටරිය හොඳට තියෙනවා. ඉතින් පේන්න වෙනුවෙන් බලපුවම හොඳට තියෙනවා. නමුත් වෙනසක් නැහැ. ඉතින් සාමාන්‍ය බැටරියක් මේ වගේ බැටරියක් හොඳටම බහැලා තිබ්බොත් ඇරෙන්න සාමාන්‍යයෙන් මෙහෙම ෂෝට් කරද්දි මේ පොඩ්ඩක් හරි රත් වෙන්න ඕනේ. නැත්තම් පොඩ්ඩක් ගින්දර වගේ විසිකෙන්න ඕනේ. ස්පාක් එකක් එන්න ඕනේ. එහෙම මොකුත් නැහැ. අපි ගලවලා බලමු මේ බැටරිය ඇතුලේ මොනවද අතරම තියෙන්නේ කියලා. මේ බැටරිය අපි ගලවන්න කියලා මේක ඇතුලේ ගොඩක් වෙලාවට මේ වගේ මේ ෆේක් පවර් බැංක් වල මේ තියෙන බැටරිය ඇස්සේ ගොඩක් වෙලාවට තියෙන වැලි. එනකොට අපි බලමු මේක ගලවලා. මෙන්න මේ වගේ අඬුවකින් අල්ලලා එහෙමත් අත කරනවා. පොඩ්ඩක් අමාරු කරනවා වගේ මට පේන විදිහට. අපිට ඊට වඩා ලේසි ක්‍රමයක් නැද්ද? මේක මෙතනින් කපලා මේ ඇත්තටම ටිකක් අමාරු කරා. මේක මෙතනින් තැලුවා මම පොඩ්ඩක් තලාගෙන ඉන්නද? තැලුවාම හරි. මෙතන පොඩ්ඩක් ඒක කරන්න අමාරුයි. මේ දැනුයි ගලු ගත මේ වැලි තියෙන්නේ. වැලි තියෙන කියන්නේ වැලි හැලුණා මේ. ඒකයි උනේ. ඒක වැලි ටික පෙන්වන්න ඇත්තටම මේ අපේ චයිනා කාරයොත් සුපිරියට වැලි ටික කරනවා. මොකද මේ ලංකාවේ නෙමෙයි මේවා කරන්න. මේ සාමාන්‍යයෙන් චයිනා වලින්ම තමයි ගේනකොට වැලි පුරවන්නේ. ලංකාවෙත් කරන කට්ටිය නැති වුණේ මේ ඉතින් සාමාන්‍යයෙන් මේ මට මොකුත් නැහැ පොඩක් පෙන්නන්න.
මේ ගැන ගොඩක් කටිය දන්නා. ඒ කියන්නේ මේ power bank fake power bank වල සාමාන්‍යයෙන් වැලි දිනවා කියලා දන්නා. මේ දින්නේ. පිනවද? වැලි දින්නේ. මොන වැලිද? වතු වැලිද? මුහුදු වැලිද? සාමාන්‍යයෙන් මුහුදු වැලි තමයි. ඒ කියන්නේ මෙන්නම ඒ කියන්නේ මේ වගේ මේ ඉලෙක්ට්‍රික් ඩිසයින් කරන කම්පැනි වලින් වෙනම සිලිකන් වැලි නම් ටිකක් වටිනවා. මේ සිලිකන් වැලි නෙමෙයි මේක නිකන් මේ හොඳට කොටපු වැලි වගේ. ප්‍රශ්නයක් නැහැ. ඉතින් බැටරි ඉස්සර නම් සාමාන්‍ය බැටරි එක බැටරියයි තමයි සමහරක් මේ වගේ මේ ෆේක් පවර් බැංක් වල ගොඩක් දුරට එන්නේ. දැන් නම් මේ ටිකක් හොඳයි. මේ බැටරි ටිකක් හොඳ බැටරි 3ක් එවලා තියෙනවා. ඒ කියන්නේ බැටරි 4ක් එවලා තියෙන එකේ බැටරි 3යි හොඳ. එක බැටරියක් කේස් කියන්නේ වැලි. හරි මේ මම මේ වීඩියෝ එක මෙතන නවත්තනවා. නවත්තනවා කියන්නේ මෙතන පොඩි ප්‍රශ්නයක්. මේ හරි තියන්නම්. හරි මේ හරි මම මේ වීඩියෝ එක මෙතන නවත්තනවා. ඔයගොල්ලන්ට සුබ දවසක්.